Hello! Welcome to Nishu Gamagevlogs. ජපානයේ ගෙවෙන මගේ සුන්දර දවසක් ඔයාලත් එක්ක බෙදා ගන්න තමයි මං අද ආවේ. ගොඩ දවසකට පස්සේ මට අද හිතුණා අපේ වාහනේට පොඩ්ඩක් සාත්තු කළොත් හොඳයි කියලා. මොකද මේ දවස්වල අපි නිතරම හිම තියෙන පැතිවලට යනවා. ඉතින් හිම තියෙන පාරවල් වල නිතරම යනකොට වාහනේ පොඩ්ඩක් කුණු ගෑවෙනවා වැඩි. පිටතින් විතරක් නෙවෙයි වාහනේ ඇතුළෙත් මං ආසම පාටින් ලස්සන කරන්න හිතාගෙන තමයි ඔන්න මං අද ආවේ. ඔන්න ඉතින් ජපානයේට වසන්ත කාලයත් උදා වෙලා. මේ වසන්ත කාලෙත් අපි ලස්සන මල් බලන්න ලස්සන තැන්වලට යමු. අපි මුලින්ම ආවේ වාහනේ හොදන්න. අපි හොදනවා කිව්වට ඉතින් අපි වෙනුවට මේ මැෂින් එක තමයි වාහනේ හොදන්නේ. මෙතනදී අපිට වාහනේ හොදගන්න ඕනේ මොන විදිහටද කියලා තෝරගන්න පුළුවන්. ඒ කිව්වේ ෂැම්පු කරනවද, වැක්ස් කරනවද, වාහනේ යට හොදගන්නවද, එහෙමත් නැත්නම් නෝමල් වොෂ් එකක් දැම්මම ඇතිද? ඒ විදිහට Tamanට කැමති ක්‍රමයක් තෝරගන්න පුළුවන්. ඉස්සර ලංකාවේ ඉන්නකොට නම් තාත්තයි මායි මල්ලි වතුර නාගෙන වාහනේ හොදනවා. ඒවා හරි සුන්දර මතක. දැන් මතක් වෙනකොට නම් හරිම ආසයි. දැන් අපේ තාත්තා මේ vlogs බලනකොට හිතනවා ඇති මේක මේ vlogs වල බොරු කියනවා නේද කියලා. බොරු නෙමේ තාත්තේ, ඉතින් ඉඳලා හිටලා හේදුවානේ. ඔන්න ඉතින් දැන් වාහනේ හේදිලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ වාහනේ හොඳට පිහදාන්න. වාහනේ පිහදා ගන්න ඕනේ රෙදි කෑලිත් මෙතනම තියෙනවා. ඒ රෙදි කෑලි පාවිච්චි කරලා වතුර බින්දුවක්වත් නැති වෙන්න වාහනේ හොඳට පිහදා ගන්න ඕනේ. එළියෙන් විතරක් නෙවෙයි වාහනේ ඇතුළෙත් හොඳට පිහදා ගන්න ඕනේ. ඒ වගේම වාහනේ විසික් කරන්න මොනවා හරි කුණු තියෙනවා නම් ඒවත් මෙතනදීම විසික් කරන්න පුළුවන්. අපි දැන් හදන්නේ වාහනේ ඇතුළ වැක්කියුම් කරගන්න. පිහදාලා විතරක් මදි, ඇතුළේ තියෙන කුණු දූවිලිත් අයින් කරගන්න ඕනේනේ. ඒකට අපි ආයෙත් සල්ලි ගෙවන්න ඕනේ. විනාඩි 3ට yen 100යි. ඔන්න දැන් නම් වාහනේ පිරිසිදුවට දිලිසි තියෙනවා. වාහනේත් හොදලා මහන්සි වුණු නිසා ඔන්න ඉතින් අපිට චූටි බඩකින්නක් ආවා. ඉතින් අපි ආවා ඩොමිනෝස් එකට. එක රටවල් වලට ගැලපෙන විදිහට මේ පිට්සා ටේස්ට් එක වෙනස් වෙන නිසාම අපි දෙන්නටම හිතුණු දෙයක් තමයි ලංකාවේ තියෙන පිට්සා මේ ජපානයේ පිට්සා වලට වැඩිය රසයි කියලා. හැබැයි ඉතින් ඒක එක එක්කිනාට සාපේක්ෂයි. මගේ සමහර යාළුවෝ කියනවා එයාලට රස මේ ජපානයේ පිට්සා කියලා. ඉතින් ඔන්න දවල්ටත් කාලා මං ඊළඟට ලෑස්ති වුණේ මං ආසම වැඩක් කරන්න. ඔයාලත් ටිකටම බලලා අපේ වාහනේ අලුත් පෙනුම කොයි වගේද කියලා කියන්නකෝ. මගේ හිතේ තිබ්බ අයිඩියා එකක් ආයිත් අලුත් කළේ අපේ නංගි. එයා දන්නවා මං රෝස පාටට හරිම ආසයි කියලා. මං හිතන්නේ මගේ vlogs බලන ඔයාලත් ඒ ගැන දන්නවා. එහෙනම් අපි එකතු වෙලා වාහනේ ලස්සන කරමු.